වන්දනා YouTube channel එක අපි ඔයාලා ආදරෙන් පිළිගන්නවා. අද පොඩ්ඩක් වෙනස් විදිහේ වීඩියෝ එකක් කියන්නේ. ඔයාලට පෙරත් මම ගැටලි ඉන්න ඉන්නෝ වීඩියෝ එකක් කරන්නේ. අද කරන්න යන්නේ ඔයාලට පෙරත් මේ මගේ මේ කවෝඩියෝ එක මේකට පොඩි අකරදැබ්බයක් සිද්ධ වුණා. මගේ ජීප් එකේ මේක මම හිතලා තියෙන්නේ. ජීප් එකේ වින්ස්ක්‍රීන් එකේ විඩින් ලීක් එකක් නිසා මේ පොඩි මුද වතුර පාරක් ගියා. ඒතකොට ඒක අධික ලොකු ඇස්සක් ගියපලාදී මට මේක එලයි කරලා ලයින් කරගන්න බැරි වුණා. ඒ නිසා මේ සෙටප් එක බෝඩ් ඩැමේජ් වෙලා තියෙන්නේ. අම්මට්ටමකට මේකේ විතර පළවෙනි පාරක් නෙමෙයි. මොකද හැමදාම සාමාන්‍ය වැස්සක් ආවොතින් මට සිද්ධ වෙනම වැඩක්. අනවද ගම කරලා සෙටප් එක කරලා ලයින් කරන්න. ඒ වගේම මම හැමදාම ඉදා ගන්නවා වින්ස්ක්‍රීන් එක සිලිකොන් කරලා සීල් කරනවා කියලා. මම එකක් ටිකක් කරලා මගේ කාලයක් මේ වැඩත් එක්ක ඒක අතපසු වෙනවා. ඉතින් මම මේ වගේ දෙයක් සිද්ධ වුණා මම කරන පොඩි හැක් එකක් තියෙනවා. ඉතින් අද ඒ ගැන ඔයාලත් එක්ක කතා කරන්න තමයි ලෑස්ති වෙන්නේ. මේක නම් ගොඩක් දේවල් අවශ්‍ය කරන්නේ සුළු කරපු කීපයක් තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි බලමු අපිට මොනවද අවශ්‍ය කරන්නේ කියලා. ඉස්සෙල්ලාම අපිට ඕන කරනවා hear dryer එකක්. මේක මේ ඇවිල්ලා 2 speed hair dryer එකක්. ඒ වගේම මේ නියනක් ඕනේ, ටැට්ටෙඩ් නියනක් ඕනේ. ඒ වගේම තමයි සෙටප් එක තියෙනවා. මේක DVD player එකක් JVC කියන බ්‍රෑන්ඩ් එකේ තියෙන DVD player එකක් මේක. වෙනවා ඇති JVC කියන බ්‍රෑන්ඩ් එකේ මේක තියෙන්නේ. ඊට අමතරව ටෝච් එකක් ඕනේ. ටෝච් එක මම මගේ ෆෝන් එක පාවිච්චි කරන ටෝච් එක විදියට අපි දැන් බලමු මේක අපි කොහොමද දැන් කරන්නේ කියලා. මේක try කරගන්න තුල ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා ටැබ් එකක්. මෙතන තියෙන ටැබ් එකක් මේ දිගේ ඕපන් කියලාත් ගහලා තියෙනවා. ඒ වගේම තියෙනවා මේකේ මෙතන තියෙන ටැබ් එකක්. ඔයාලගේ සෙටප් එකත් එහෙම කරලා ගත්තම් බලන්න පුළුවන් මේ ඕපන් කියලා මේ තියෙන ටැබ් එක තියෙන දේ එයාලා මාක් කරලා තියෙනවා. මෙයාලට පේන ඉතින් අපි ඉස්සෙල්ලාම කරන්නේ ටැබ් ටික ගලප ටැබ් ටිකෙන් මේක පන්න ගන්න ඕන. අපි කරන්නේ ඉස්සෙල්ලාම මේ පැට් ස්ක්‍රූ ඩ්‍රයිවර් එක අරගෙන මෙන්න එහෙම ගොඩක් ගන්න පොඩ්ඩක් මෙන්න යටින් දාලා මෙන්න එහෙම පන්න ගන්නවා. පන්න ගත්තම අනිත් ටැබ් එක ගැලවෙනවා. ඊට පස්සේ මේක මෙහෙම අරගෙන මෙහෙම පැත්තකින් තියනවා. තිබ්බාම ඔයාලට පේනවාද දැන් මේකේ තියෙනවා පොඩි මේ වගේ මේ පොලිතින් මේක ආවරණයක් තියෙනවා. ඉතින් මේ ආවරණය අපි මෙහෙම පැත්තකින් තියාගන්න. පැත්තකින් තියාගෙන ඉවරලා මේ ෆෝන් එකේ ටෝච් එක ඔන් කරලා ෆෝන් එකේ ටෝච් එක ඔන් කරගෙන ඉතින් මස්සේ බලනවා මේකේ මොන හරි ඔයාලට පේනවා ඇති. මේක ඇස්සේ බලනවා අපි දැන් මේ මොකක් හරි බෝඩ් ඩැමේජ් එකකින් වතුරෙන් පේනවද එහෙම කියලා චුට්ටයි බලනවා. මෙයා වැඩිය ගලවන්න කරන්න යන්න එපා. මොකද සමහරක් කරලා මේ වල තියෙන රිබන් එකක් එහෙම ඩැමේජ් වෙන්න උනොත් ඒතකොට සමහර සෙට් එකේ යම් ඔප්ෂන් වැඩ කරන්න නැති වෙනවා. ඉතින් දැන් බලමු මේක කොහොමද වැඩේ කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම කරන්නේ අපි මේ යන තියෙන hair dryer එකේ low speed එකට මම දා ගන්නවා. low speed option එක select කරගෙන අපි දැන් අරගෙන මෙහෙම dry කරගන්න ඉස්සෙල්ලා පොඩ්ඩක්. සාමාන්‍යයෙන් මම පොඩ්ඩක් මේව ටිකක් මේක අපි dry කරගන්නවා. ඊට පස්සේ අපි dry කරගෙන dry කරගන්න එක මෙහෙම දෙවත් වෙන එකවරකට ගොඩක් පතාව dry කරන්නේ පොඩ් ටිකක් කළා dry කරගෙන ඉඳලා ටිකක් කළා dry කරලා ඉවරලා ඊට පස්සේ ටිකක් මේ cool down වෙන්න ඉඳලා ආයෙ dry කරනවා. එහෙම 3-4 වතාවක අපි dry කරගන්නවා. අපි දැන් එහෙම dry කරගමු. ඔයාලට පේනවා දැන් මම මේ hair dryer එකෙන් පොඩ්ඩක් මේක dry කරගෙන ඊපස්සේ dry කරගත්තා දැන් පොඩ්ඩක් මේ cool down වෙන්න තියෙනවා. මොකද ගොඩක් රත්තරෝදී මේ board වල තියෙන components වල damage වෙලා මේ setup එක වැඩ කරන්න නැති වෙනවා. අපිට තව දෙයක් කරන්න ඕන මේක තව ටිකක් හොඳට මේ වැඩේ කරගන්න පුළුවන්. මෙන්න මේ ඉස්සර තියෙන මේ තින්නේ front display eject කරන button එක තියෙන්නේ. මේක lock එකක්. මේක මම අපුවා මේ front display එක මෙහෙම ගැලවෙන පයින් විදිහට. ඉතින් මෙහෙම හිට front display එකත් අරගෙන front display එකත් මෙහෙම පැත්තකින් තියෙනවා. ඊට පස්සේ ආයෙ පාර අපි dryer එක on කරගෙන මේ අපේ front display dryer එක on කරගන්න. ඊට පස්සේ dryer එක on කරගෙන අපිට ඒ වගේම ආයෙ පාරක් මේක පැත්තත් පොඩ්ඩක් dry කරගන්න පුළුවන්. කොයි වෙලෙත් එක දිගටම මේ hair dryer එක අල්ලන් ඉන්න එපා. මේ ගොඩක් මේ ලොකු heat එකක් මේකෙන් එළියට එනවා. ඒ heat එක නිසා සමහරක් වෙලාවට මේ setup එක damage වෙන්න පුළුවන්. electronics වල damage වෙන්න පුළුවන්. ඒ නිසා සැරින් සැරේ මේවා කරන්න.
ඒකම් පොඩ්ඩක් බලන්න තමයි මේකේ වතුර එහෙම තියනවා වගේද කියලා බලන්න. මට නම් මේකේ පේන්න එහෙම වතුර තියෙන ප්‍රමාණයක් එහෙම මට නම් පේන්න නෑ. බලපුවාම එම ලොකු අවුලක් නෑ පේන්න වතුර තියෙනවා එහෙම කියලා. අපි පොඩ්ඩක් තවට මේක වේරමු. දැන් මට අපිට තියෙන්නේ දැන් මේක අපි වේලගෙන ඉවරයි. මෙහෙම පොඩ්ඩක් අපි දැන් ටිකක් කරලා තියලා තියමු. මේක පොඩ්ඩක් කූල් ඩවුන් වෙන්න. දැන් මම මේක ටිකක් හොඳට ඩ්‍රයි කරගත්තා. අපි දැන් කරන්න යන්නේ මේක ආයෙ පාරක් ඇසෙම්බල් කරගන්න ඕනේ. ඉස්සෙල්ලාම මේ ප්‍රොටෙක්ටිව් කවර් එක තියෙනවා. මේ ප්‍රොටෙක්ටිව් කවර් එක අපි ඉස්සෙල්ලා මේක දාගන්න තියාගන්න හරියට. මේ ෂේප් වල ස්ලම් ප්‍රොටෙක්ටිව් කවර් එක දාගන්නවා. ඊට පස්සේ මේ කුඩ තියෙන කවර් එක ලිඩ් එක අපි අරගෙන දැන් ඒක දාගන්න ඕනේ. නිකන් සාමාන්‍යයෙන් අද වෙන්න තමයි මේක තියෙන්නේ. දැන් මේක ෆ්‍රන්ට් පැනල් එක අපි හයි කරගන්න ඕනේ. ෆ්‍රන්ට් පැනල් එක මේ විදිහට පැනලට අපි හයි කරගන්න ඕනේ. ෆ්‍රන්ට් පැනලට අපි හයි කරගත්තා. ඊපස්සේ පොඩි කාඩ් එකක් තියෙනවා මේක අපි දාගත්තා. දැන් සෙටප් එක අපි හයි ඇසෙම්බල් කරලා ඉවරයි. අපිට දැන් තියෙන්නේ මේක ටෙස්ට් කරලා බලන්න වාහනේට හයි කරලා කොහොමද ඒක වැඩ කරනවද නැද්ද කියලා. මේ තියෙන්නේ මේ කාර් කැසට් එකේ පවර් සෙටප් පවර් කියන සම්පූර්ණ කනෙක්ටර් එක තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් ගලවනකොට මේක අපි කෑල්ල ප්‍රෙස් කරලා පස්සට හිමිට අදින්න ඕනේ. හයි කරන මේක මෙහෙම ප්‍රෙස් කරලා ඇතුළට අදින්න ඕනේ. ඒක තමයි දැන් තියෙන්නේ. අපි දැන් මේක බලමු හයි කරලා ඉවර වෙලා ටෙස්ට් කරලා කොහොමද වැඩ කරනවද කියලා. දැන් සෙටප් එක හයි කරන් තියෙන්නේ. අපි බලමු දැන් සෙට් එක වැඩ කරනවද කියලා පවර් දීලා. සෙටප් එක ඔන් වුණා. මම සෝස් එක දෙන්නම්කෝ සැලරි වලට දෙන්නම්. බලමු දැන් අපි මම ඔක්සලරි AUX කේබල් එකට දීලා තියෙන්නේ. බලමු දැන් අපි සින්දුව ප්ලේ කරලා වැඩ කරනවද කියලා. හරි දැන් ඔයා දැක්ක ඇති ඔක්කොම ස්පීකර්ස් හතරයි සබ්වූෆර් එකක් ඔක්කොම වැඩ කරනවා. සෙටප් එකත් ප්‍රශ්නයක් නැතුව වැඩ කරනවා. ගැටලුවක් නැහැ. ප්‍රශ්නයක් නැතුව සෙටප් එකත් වැඩ කරනවා. ඉතින් මේ වැඩි සාර්ථක වුණා කියලා මම හිතනවා. අපි තවදුරටත් බලමු මේ වීඩියෝ මොකද වෙන්නේ කියලා අවසානයේට. ඉතින් මම හිතනවා අපි කරමු වීඩියෝ එකකින් ඔයාලට යම්කිසි අවබෝධයක් ලැබුණා කියලා අතිශයරි සෙටප් එක අතුරු දියෝදී මොකද කරන්නේ කියලා. ඔයාලට පරිස්සම් මේක අකරදැබ්බයක් වුණොත් මොනම හේතුවක් නිසාවත් කාර් කැසට් එක ඔන් කරන්න එපා. ආයෙත් එහෙම තමයි සාමාන්‍යයෙන් කරන හෙඩ් යුනිට් එක ඔන් කරන්න එපා. ඕෆ් කරන්න. මම මේක ජිප් එකෙන් ගලවන විදිහ පෙන්නුවේ නැත්තේ මොකද ඒක වාහනයකින් වාහනයට වෙනස්. ඔයාලට ගොඩක් කියන්නම් දැන් මේකේ මේ ගත්තාම මේකේ මේ පිටිපස්ස තියෙන මේ ප්ලග් එක තියෙනවා. මේ ප්ලග් එකයි සබ්වූෆර් එකකට තව ටීවී එකකට අවුට්පුට් එකක් දීලා තියෙනවා. මෙතන මේ තියෙන මේ ජැක් තුනයි ගලවලා ගන්න ඕනේ. මෙතන තියෙන ප්ලග් එකක් පොඩ්ඩක් මිරිකලා මෙහෙම එළියට ගන්න තියෙන්නේ. මම ඒක තව ටිකකින් මම පෙන්නන්නම් ඒක.
ඉතින් මේ මම මේ කරපුදේ මම ඇත්තම සාර්ථකව මේක කරලා දිනවා. අපි කරපු වැඩේ මම ඊට කලින් කීප දවස් කරලා ඇත්තම සාර්ථක ප්‍රතිඵල අරගෙන තියෙනවා. ඒ නිසා මම කියන්නේ අදිසිය වාගේ කාගසට් එකකට වතුර දියොත් ඒක ශනිකව ඔෆ් කරන්න ඔන් කරන්න ගන්න එපා. ඉනිට මම මේක වෙයි ගලවලා ඉනිට වේලන්න ඕනත් ගලවලා වේලන්න ෂේප් බලයකම පොඩ්ඩක් බලන්න. ගොඩක් දේවල් ගලවන්න යව මටේ බාහිර තියෙන කවර්ස් ටික විතරක් ගලවන්න. තමන්ගේ ළඟ තියෙන සෙටප් එකේ තියෙන ගලවන විදිහ ගැන විස්තරයක් දැනගන්න ඕන නම් ඔයාලට කරන්න පුළුවන් Google search කරන්න පුළුවන් setup එකේ model එක ගහලා මේ ගලවන්නේ කොහොමද කියලා. එතකොට එකක් බලන්න. මොකද මගේ නම් තියෙන්නේ JVC DVD player එක. මේකේ ගලවන විදියයි සමහරකට තව setup එකක් ගන්න විදිය වෙනස් වෙන්න පුළුවන්. ඒකත් පොඩ්ඩක් බලා ගන්න පුළුවන්. ඉතින් අන්තිමට කියන්න තියෙන්නේ මේක වැදගත් දෙයක් කියලා හිතනවා නම් තව කෙනෙක්ට බලන්න share කරන්න. ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් තාම channel එක subscribe කරන්න. ඉතින් මේ වගේම තව ගෙදර නම් කරගන්න පුළුවන් ලේසි වීඩියෝ එකක් මම ලේසි වැඩක් කරන වීඩියෝ එකක් ඔයාලා ආයෙත් හම්බුමු. මම කියනවා මම සචින්.